ටෙක්වල් ටාස කරනාව අදක් පිළිගන්න ටෙක් 50 අපේ චැනල් එකට. ඔයා ෆෝන් එක ඔන් කරලා Wi-Fi හරි මොබයිල් ඩේටා හරි ඔන් කරලා ලේසිම ඉන්ටර්නෙට් එක යූස් කරනවා. ඉතින් මේ විදිහට ඔයාගේ ෆෝන් එකට ඉන්ටර්නෙට් එන්නේ ඔයා ඒ පාවිච්චි කරන මොබයිල් ඔපරේටර් හරහා. ඉතින් ඔයා නිකමටවත් හිතලා බලවද මොබයිල් ඔපරේටර්ට ඉන්ටර්නෙට් එක ලැබෙන්නේ කොහොමද කියලා. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ ඒ ගැන තමයි. මේ වීඩියෝ එක බලන කලින් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් පල්ලා දින ඔතපාර සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා එකතු වෙන අපේ channel එකත් එක්ක එතකොට තමයි ඉස්සරහට දාන හැම වීඩියෝ එකම එන්න ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි මේ වීඩියෝ එක ඔයාගේ යාළුවෙක්ටත් වටිනවා කියලා හිතනවා නම් මතකතු share කරන්න. අන්තර්ජාලය එහෙම නැත්නම් ඉන්ටර්නෙට් එක අපිට ලැබෙන්නේ චන්ද්‍රිකා වලින් නෙමෙයි. අපිට එන්නේ කේබල්ස් හරහා. ඉතින් මේ කේබල්ස් වලට කියන්නේ සබ්මරින් කේබල් කියලා. ඉතින් සබ්මරින් කියන එකෙන් මට අයිඩියාවක් එනවනේ මේක එන්නේ මුහුද යටින්. ඉතින් මේ ලංකාවට සබ්මරින් කේබල් වර්ග කිහිපයක් වෙනවා. ඉතින් මේ අතරින් ප්‍රධානම වර්ගය තමයි සී මී වී කියන්නේ. සී කියන එකේ තේරුම තමයි ඒ කියන්නේ SEA South East Asia. ME කියන එකේ අදහස තමයි Middle East. ඒ වගේම WE කියන එකේ අදහස තමයි West Europe. ඉතින් මේ කේබල් එක තමයි දකුණු ආසියාවටත් ඒ වගේම මිඩල් ඊස්ට් එකට ඒ කියන්නේ අරාබියටත් ඒ වගේම වෙස්ට් යුරෝප් ඒ කියන්නේ බටහිර යුරෝපයටත් මෙන්න මේ කේබල් එක හරහා තමයි ඉන්ටර්නෙට් එක ලැබෙන්නේ. ඉතින් මෙන්න මේ කේබල් එක පටන් ගන්න ප්‍රංශයේ වගේ නම් ඒ වගේම සිංගප්පූරුව වෙනකම් මේක කේබල් එක යනවා. ඉතින් මේ කේබල් එක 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 රටවල නියෝජිත ආයතන තියෙනවා. ඉතින් ලංකාවේ ප්‍රධානම නියෝජිත ආයතනය තමයි SLT එක. ඒ කියන්නේ ශ්‍රී ලංකා ටෙලිකොම් එක. ඉතින් මෙන්න මේ නියෝජිත ආයතනය තමයි මේකට මුදල් වියදම් කරලා මේ කේබල් එක ඒ රටට මිලදී ගන්නෙ. ඉතින් ඒ නියෝජිත ආයතනය ඒකට ගෙවන මුදල් ප්‍රමාණය අනුව මේකට ලැබෙන දත්ත ප්‍රමාණය තීරණය වෙනවා. අපි කතා කරමු අතීතයේ ඉඳන්. ඉතින් මුල්ම කාලේ පාවිච්චි වුණේ කොපර් කේබල්ස්. ඒ කියන්නේ තඹ වලින් හදපු කේබල්ස්. මේ වෙනකොට නම් පාවිච්චි වෙන්නේ නැහැ. ඉතින් මේ වගේ අපි පොඩි අයිඩියා එකක් ගමු. මේවා විස්කම්භයේ අඩියකට වඩා අඩුයි. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ලොකු විස්කම්භයක් තියෙනවා. ඒ වගේම ලංකාවට මුලින්ම ආවේ CMV කියන එකේ පළවෙනි කේබල් වර්ගය. ඉතින් මේක සම්බන්ධ වෙන්නේ කොළඹ ගෝල් ෆේස් එකට. ඒ වගේම මේකෙත් IT තිබ්බේ SLT ආයතනයේට. ඉතින් ලංකාව ඒ වගේම ලෝකේ එන්න එන්න ඉන්ටර්නෙට් යූසේජ් එක වැඩි වෙනවත් එක්ක මේකේ කැපැසිටි එක මදි වුණා. ඉතින් මේ නිසා ලංකාව ඇතුළු තනිත් රටවල් එකතුලා CMV2 පද්ධතියත් මිලදී ගත්තා. ඉතින් මේකත් තිබ්බේ කොපර් තමයි. මේකේ වෙනසකට තිබ්බේ කොපර් කේබල්ස් දෙකක් තිබුණා. ඉතින් මේ නිසා ඒ ඉන්ටර්නෙට් එක දෙකකට බෙදලා තමයි එන්නේ. ඉතින් CMV එකට වඩා වේගය වැඩි. ඒ වගේම දෙගුණයක් වගේ වේගය තිබ්බ මේ නිසා. නමුත් මීට වඩා ගොඩක් හොඳ තාක්ෂණයක් ඊට පස්සේ ආවා. ෆයිබර් ඔප්ටික්ස්. ඉතින් ඔය මේනකොට ගෙවල් වලත් ගොඩක් ෆයිබර් ඔප්ටික්ස් පාවිච්චි කරනවා. ඒ වගේ පාවිච්චි කරන අය දන්නවා මේ වගේ ස්පීඩ් එක කොහොමද කියලා. ඉතින් මේ ෆයිබර් ඔප්ටික්ස් පැමිණීමත් එක්ක මේ කොපර් කේබල්ස් පාවිච්චි කරන එක හැම රටක්ම වගේ අයින් කරන්න ගත්තා. මොකද මේ වගේ ගොඩක් වියදම් වැඩි. ඒ වගේම ස්පීඩ් එකත් අඩුයි ෆයිබර් ඔප්ටික්ස් එක්ක සංසන්දනය කරද්දි. ඉතින් මම මේ ෆයිබර් ඔප්ටික්ස් ගැන ඔයාලට පොඩි අයිඩියා එකක් දෙන්නම්. මේ ෆයිබර් ඔප්ටික්ස් වල ඇතුලේ කිසිම කම්බියක් නැහැ. මේ වගේ ඇතුලේ තියෙන වීදුරු කෙන්දක්. ඉතින් මේකේ ඩේටා හුවමාරු වෙන්නේ බයිනරි විදියට. ඉතින් බයිනරි සංඛ්‍යා කියන එක ඔයා දන්නවනේ එක බිඳුව. ඉතින් මේකට ගොඩක් පාවිච්චි කරන්නේ ඔප්ටිකල් ෆයිබර්. ඔප්ටිකල් ෆයිබර් වලත් මේකම තමයි වෙන්නේ. ඉතින් මේකේ මේ වීදුරු කෙන්ද හරහා යන අදි බලති ලේසර් කදම්බයක්. ඉතින් මේ නිසා ආලෝකයේ වේගය වගේ ලොකු ස්පීඩ් එකකින් ඉන්ටර්නෙට් එක ලැබෙනවා. ඉතින් මෙන්න මේ නිසා ගොඩක් මිලත් අඩුයි. මොකද වීදුරු කේබල්ස් වලට ගාන අඩුයිනේ. ඒ කියන්නේ මේක ඇතුළේ තියෙන සිහින් වීදුරු කෙන්දක් මං කලින් කිව්වා වගේ. මේ නිසා හැම රටක්ම ෆයිබර් වලට මාරු වෙන්න ගත්තා. ඉතින් මේ නිසා මේ තිබ්බ තඹ සබ්මරින් කේබල්ස් වලින් වැඩක් නැති වෙලා ඒක මුහුද මැදම අතහැරලා දැම්මා. ඉතින් මේ වෙනකොට ලංකාවට සබ්මරින් කේබල් 6ක් එනවා. මේ 6න් 5ක්ම අයිති SLT එකට. එකක් අයිති ඩයලොග් එකට. ඉතින් මං ඒ කේබල් 6 ගැන පොඩි හැඳින්වීමක් කරන්නම්. මේ කේබල් එකෙන් පළවෙනි කේබල් එක තමයි CMV3 වර්ගයේ කේබල් එක. මේක ලෑන්ඩින් ස්ටේෂන් එක තියෙන ගල් කිස්සේ. ඉතින් CMV3 කියන එක දැන් ගොඩක් පරණයි. ඉතින් මේ නිසා අපිට ඉස්සරහට මේක බලාපොරොත්තු වෙන්න බෑ. මේක ඉක්මනටම අයින් කරයි. ඉතින් මේකේ අයිති තියෙන SLT එකට.
අනිත් එක තමයි CMV4 එක. ඉතින් මේකත් තියෙන ගෝල් ෆේස් එකේ. මේකෙත් අයිති තියෙන්නේ SLT එකට. අනිත් එක තමයි CMV5 එක. මේක තමයි ගොඩක්ම ස්පීඩ් එක. මොකද මේක තමයි ලේටස්ට් එක. මේක 100 GBPS, ඒ කියන්නේ 100 GB/s වෙනකන් ලොකු ස්පීඩ් එකක් තියෙනවා. ඒ වගේම තරංග ආයාමය 80ක් වෙනකන් යවන්න පුළුවන්. ඒ වගේම මේකේ ෆුල් ස්පීඩ් එක සම්පූර්ණ වේගය ගත්තොත් 8 TBps වෙනවා. ඉතින් මේකේ උප්පරිම වැඩ ගන්න නම් තාම බෑ ලංකාවට. මොකද ලංකාවේ ඒ තරම් ලොකු තාක්ෂණයක් නැහැ. ඒ නිසා මේකේ දැන්ට පාවිච්චි කරන උප්පරිම වේගය තමයි 100 MBps. ඉතින් මේකේ ලෑන්ඩින් ස්ටේෂන් එක තියෙන්නේ ගල්කිස්සනේ. මේකේ ලෑන්ඩින් ස්ටේෂන් එක තියෙන්නේ මාතර. ඉතින් මේකේ ඇයිති තියෙන්නේ SLT එකටම තමයි. අනිත් කේබල් එක තමයි දිරාගු. ඉතින් මේක CMV වගේ ගොඩක් ලෝකේ වටේ ඉඳන් එන කේබල් එකක් නෙමෙයි. මේක මාලදිවයින් ඉඳන් ලංකාවට කනෙක්ට් කරලා තියෙන එකක්. මේකේ ඇයිති තියෙන්නේ SLT එකටම තමයි. ඒ වගේම ಭಾರತ ලංකා. ඉතින් මේකත් කලින් වගේ ලෝකේ වටේ යන ගන්නේ. මේක ඉන්දියාවයි ලංකාවයි තමයි කනෙක්ට් කරලා තියෙන්නේ. මේකේ ඇයිති තියෙන්නේ SLT එකට. ඉතින් මේක ගොඩක් පාවිච්චි වුණේ CMV5 එක එන්න කලින්. CMV3 සහ 4 වල දෝෂයක් ආවොත් මෙන්න මේ ಭಾರತ ලංකා කේබල් එකෙන් ඉන්දියාවට කනෙක්ට්ලා ඉන්දියාව හරහා තමයි අපිට ඉන්ටර්නෙට් එක ලැබුණේ. අන්තිම එක තමයි බේ ඔෆ් බෙංගාල් ගේට් වේ BBG. ඉතින් මේක ඩුබායි නම් සිංගප්පූරුවට දාන්නේ. ඉතින් මේකේ ඇති තියෙන්නේ ලංකාවේ ඩයලොග් එකට. මේක විතරයි ඩයලොග් එකට ඇති. ඉතින් මේකත් ලොකු ස්පීඩ්යක් තියෙනවා. මේකේ උපරිම වේගය 6.4 TBps කියලා තමයි කියන්නේ. මේකේ ලෑන්ඩින් ස්ටේෂන් එක තියෙන්නේ ගල්කිස්සේ. ඉතින් ඔයාට මේ කේබල් ගැන කතා කරද්දී ලොකු ප්‍රශ්නයක් එන්නේ නැති මේ පොයින්ට් ටු පොයින්ට් කේබල් නම් ලොකු මේ ගැටලු එන්නේ නැහැ මේක. නමුත් අපි කලින් කතා කරපු CMV වගේ කේබල් ප්‍රංශයෙන් ඉඳන් සිංගප්පූරුවට ගොඩාක් ලොකු දුරක් යනවා. ඉතින් එක දිගට මේ වගේ ඉන්ටර්නෙට් එක ලොකුවට දෙන්න බෑ. මොකද දුර යද්දී ඉන්ටර්නෙට් එක කැඩෙනවා, ඒ වගේම ස්පීඩ් එක අඩු වෙනවා. ඉතින් මේ නිසා මගින් මගද රිපීටර් සයිකල්ලා තියෙනවා. ඉතින් මේකෙන් ඇම්ප්ලිෆය කරලා ස්පීඩ් එක ආයෙත් යථාතත්වයට පත් කරලා මේ කේබල් එකට ලබා දෙනවා. ඔයා තව දන්න දේවල් ඇති මේ ගැන පල්ලෙහෙන් කමෙන්ට් කරන්න ඒවා. අපිට ගොඩක් වැදගත්. ඒ වගේම තමයි වීඩියෝ එක හොඳනම් ලයික් එකකුත් දාන්න. මේ වීඩියෝ එක මතකතෝ ෂෙයා කරන්න ඔයගොල්ලෝගේ යාළුවන්ටත් පුළුවන්. එතකොට මේ ගැන දැනගන්න. ඒ වගේම තමයි ඉස්සරහටත් මේ වගේ වීඩියෝස් තව ටෙක් ගැජට්ස් ගැන, ටෙක් නිවුස්, තව අපි ෆෝන් ගැන කතා කරනවා, ෆිල්ම් ගැන කතා කරනවා, මේ ඔක්කොම හරියට දැනගන්න පුළුවන් පල්ලෙහෙන් දිනු. එතකොට subscribe button එක click කරලා bell icon එක click කරොත් එතකොට ඉස්සරහට දාන හැම වීඩියෝ එකම ඔයාලට ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම තමයි තව ගොඩක් වීඩියෝස් කරලා තිනවා ටෙක් 50 channel එකේ. ටෙක් 50 channel එකට ගියොත් ඒ වීඩියෝස් ඔක්කොම බලන්න පුළුවන්. ඔයා Facebook ඉන්නවා නම් ටෙක් 50 page එකට ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් මේ වීඩියෝ ගත එක එකතුන ඔයගොල්ලෝ ඔක්කොටම ගොඩක් ස්තුතියි. අපි තවත් වීඩියෝ එකකින් ඉක්මනට හම්බෙමු.